Hello guys, ResourceICT YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න, comment එකක් දාන්න, like එකක් දාන්න කියලා මතක් කරනවා වීඩියෝ එකට. ඉතින් අද අපි කතා කරන්නේ hue versus color. Hue and color කියන දෙක අතර තියෙන difference එක. ඉතින් ගොඩක් අය හිතන් ඉන්නවා hue and color කියන දෙකම එකක් කියලා. නමුත් මේ දෙක concepts දෙකක්. ඉතින් අද මම කතා කරන්න යන්නේ මේ දෙක අතර තියෙන difference එක මොකක්ද කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි බලමු මොකක්ද hue කියන්නේ කියලා. ඉතින් hue කියලා කියන්නේ dominant colors ටික. ඒක primary color එකක්, secondary color එකක්, tertiary color එකක් වෙන්න පුළුවන්. නමුත් dominant colors ටිකට තමයි අපි hue කියලා කියන්නේ. එතකොට ඔයා දන්නවා blue කියන color එක primary color එක. මේ blue කියන color එක ගත්තම blue වල එක එක variations තියෙනවා. dark colors තියෙනවා blue වල, light colors තියෙනවා. එතකොට ඒකට අපි කියනවා shade එක, tone එක සහ tint එක කියලා. මේ තුනේ වෙනසත් අපි ඉස්සරහට වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම බලන්න කියලා මතක් කරනවා. එතකොට ඔයගලන්ට මේ හැම දෙයක්ම ඉගෙන ගන්න පුළුවන්. ඉතින් hue එක ගැන කිව්වොත් hue කියලා කියන්නේ dominant color එක. Hue refers to the dominant color family of the specific color we are looking at. And hue signifies the color's position within a specific range of visible spectrum. එතකොට color එකේ කිසිම shade එකක්, tint එකක්, tone එකක් නැතුව pure color එකට තමයි අපි hue කියලා කියන්නේ. අපි red ගත්තොත් primary color එක pure red වලට තමයි hue එක කියලා කියන්නේ. ඉතින් ඒ වගේ මේක hue එකට කිව්වහම primary colors, secondary colors, tertiary colors කියන මේ තුනම include වෙන්න පුළුවන්. ඉතින් මෙතන මම පෙන්නලා තියෙන image එකෙන් ඔයගලන්ට පැහැදිලිව ඒක දැක ගන්න පුළුවන්. එතකොට color කියන්නේ මොකක්ද? Color is the general term we use to describe every hue, tint, tone, shade we see. එතකොට color එක hue එකක් වෙන්නත් පුළුවන්. හැබැයි tint එකක් වෙන්නත් පුළුවන්, tone එකක් වෙන්නත් පුළුවන්, shade එකක් වෙන්නත් පුළුවන්. මොකක්ද මේ කියන්නේ? එතකොට අපි ගත්තොත් pure red කියන එක දැන් ඔයගලන්ට මෙන්න මේ image එකේ මේ first line එක පේනවා pure red එක. red එක මෙන්න මේ හරිය. ඊළඟට එතනින් මේ යට යන්න color එක dark වෙනවා, උඩට එන්න light වෙනවා. එතකොට මේ හැම එකක්ම අයිති වෙනවා color කියන එකට. නමුත් hue කියලා කියන්නේ pure red එක විතරයි. මම හිතනවා දැන් ඔයගලන්ට පැහැදිලි වෙන්න ඇති මොකද්ද මේ color එක සහ hue කියන එක අතර තියෙන වෙනස. color එකේ හැම වෙලේම shade වෙච්ච ඒවා, tint වෙච්ච ඒවා, tone වෙච්ච ඒවා තියෙන්න පුළුවන්. නමුත් hue කියන්නේ pure color එක. කිසිම වෙනත් color එකක් add වෙච්ච නැති pure color එකට තමයි අපි color එකක් hue එකක් කියලා කියන්නේ. හරි. ඊළඟට අපි පොඩ්ඩක් කතා කරමු black, grey and white කියන colors තුන hue එකක්ද වෙන්නේ, tone එකක්ද වෙන්නේ කියන එක ගැන. White, black and grey are never referred to as hue. Black, grey, white කියන colors ටික hue විදිහට අපි සලකන්නේ නැහැ. මේ colors තුන ඇවිල්ලා colors විදිහටයි අපි සලකන්නේ. මේක hue එකක් නෙවෙයි. black, grey, white කියන්නේ hue නෙවෙයි colors. අපි මුලින්ම මෙතන diagram එකට ගියොත් ඔයාලට පේනවා ඇති මේ colors ටිකට තමයි අපි hue කියලා කියන්නේ. මෙතන ඔයාලට දැක ගන්න නැහැ black, grey, white කියන ඒවා. නමුත් මේ පැත්තට ගියාම මේ යට line එක black වලට හුරු colors යනවා. ඊළඟට මේ උඩ line එක white වලට හුරු colors යනවා. එතකොට black, white, grey කියලා කියන්නේ හැම වෙලේම colors, hue නෙවෙයි. ඊළඟට කතා කරමු අපි tint එකක්, shade එකක්, tone එකක් කියන්නේ මොකක්ද කියලා. එතකොට මුලින්ම අපි කියනවා hue කියන්නේ මොකක්ද කියලා. hue කියන්නේ pure color එක. tint එක කියලා කියන්නේ hue එකට white චුට්ටක් mix වුණාම tint එක වෙන්නේ hue එකට white එකක් mix වුණාම. ඊළඟට tone වෙන්නේ hue එකට white and black mix වුණාම. අපි කිව්වොත් grey mix වෙලා වගේ කිව්වොත් ඒකත් නිවැරදි. මොකද white and black mix වුණාම grey. ඒකට tone එක හැදෙන්නේ hue එකත් එක්ක white and black mix වෙලා. ඒත් එක්කම shade එක හැදෙන්නේ hue එකත් එක්ක black mix වෙලා.
එතකොට දැන් මම හිතනවා ඔයගලන්ට පැහැදිලි ඇති කියලා. hue කියන්නේ මොකක්ද? color කියන්නේ මොකක්ද? tint කියන්නේ මොකක්ද? tone කියන්නේ මොකක්ද? shade කියන්නේ මොකක්ද කියලා. ඉතින් අවසන් වශයෙන් අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. එතකොට මෙන්න මේ සියල්ල hue, tint, tone, shade මේ සියල්ලම color කියලා අපිට කියන්න පුළුවන්. මොකද color කියන එකට hue එකත් include වෙනවා. hue එකට white, black and black ඔක්කොම add වෙලා හැදෙන variations ටිකත් color යටතට අපි කතා කරනවා. ඉතින් මං හිතනවා ඔයගලන්ට පැහැදිලි ඇති කියලා මොකක්ද hue කියන්නේ මොකක්ද color කියන්නේ මේ දෙක අතර තියෙන difference එක ඒත් එක්කම tint, shade, tone කියන ඒවා අතර තියෙන difference එක මොකක්ද කියලා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් ඔයගලම හම්බෙන්න බලාපොරොත්තු වෙනවා. මතක් කරලා මගේ channel එක subscribe කරන්න. වීඩියෝ එකෙන් ඔයගලම මොනවා හරි අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් like එකක්, comment එකක් දාන්න කියලා මතක් කරනවා. හැමෝටම සුබ දවසක්.